මිනිහෙක් ෆෝන් එකෙන් එළියට පයින්නා වගේ පින්තූරයක් හදන්න කැමති නම් AI පාවිච්චි කරලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඊට කලින් ලයික් එකක් කමෙන්ට් එකක් දීලා ෂෙයා කරලා දීලා සපෝට් එකක් දුන්නා කියලා මොකුත් හැම වෙන්නේ නැහැ. ඕගලන්ට දෙන්න පුළුවන් ලොකම උදව්ව ඕක තමයි. තව මේ වගේ වීඩියෝස් ගොඩාරියක් ඉස්සරහට ගෙන්න ගන්න ඕන නම්. හරි. ඉතින් මුලින්ම යන්න Google එක නෙමෙයි Google එක නෙමෙයි යන්න මොකේද? මෙන්න මේ Bing එකට Bing එකට කිව්වට අතරම මේකට කියන්නේ Microsoft Edge browser එක කියලා. හරි. Bing එක කියන්නේ බං search engine එක. මෙන්න මේ Edge browser එකට ගියාට පස්සේ දකුණු පැත්තේ ඇති. හරි. Edge browser එක දැන් කොහෙද කියලා අහන්න එපා. හැම එකකම තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන දකුණු පැත්තේ තියෙනවා කෙලවරේ. දකුණු පැත්තේ කෙලවරේ මෙන්න මේ Copilot. හරිද? මෙන්න මේක දැන් ඉස්සර තිබ්බේ මේක Bing chat කියලා. ඇත්තටම දැන් කියන්නේ Copilot කියලා බං. මොකද Copilot. හරි. අන්න ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙතන ටයිප් කරගන්න පුළුවන්. මෙන්න මේ prompt එක. මම prompt එක පුළුවන් වුණොත් මේක යටින් දාන්නම්. A realistic 3D image an iPhone mobile is placed on the ground inside of which human is spreading out. හරි. එතකොට මෙන්න මේක ටයිප් කරන්න ඕනේ. එතකොට අපි කියමු can you create කියලා මෙතන අහන්න. හරි. can you create a realistic 3D image blah blah blah. හරි. එතකොට මේක තමයි prompt එක. මම මේ prompt එක YouTube එකේ TikTok එකේ හැමතැනම දාන්නම්කෝ. හරි. ඊට පස්සේ submit button එක click කරලා පස්සේ ඔයාව නෙමේ ඔයාට හරිද මේ වගේ stop responding කියලා බටන් එකක් ඒක click කරන්න එපා බං එපා ගිහම එපා කියන්නේ අහන්නකෝ. හරි. පොඩ්ඩක් ඉන්න දැන් ඉවසගෙන අන්න දැන් කියනවා yes I can create graphic artwork based on your prompt I will try to create blah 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 කියලා. හරි. දැන් මෙන්න මෙතනදී මෙයා මේ ෆොටෝ එක ක්‍රියේට් කරනවා. හරිද? හැබැයි කතාව තියෙන්නේ මෙන්න පොඩි අවුලක් ආවා. image creator temporarily unavailable කියලා. හරි. එතකොට දැන් මේ වගේ ප්‍රශ්නයක් ආවොත් යන්න Google එකට. හරිද? google.com හරි ගියා. ඊට පස්සේ මේක යන්න Bing image creator කියලා. හරි. ඊට පස්සේ ඒ පළවෙනි link එකට ගිහිල්ලා හරි මෙන්න මෙතන ඔයාට ටයිප් කරන්න පුළුවන් අර prompt එකම නැත්නම් ආයෙ කෝකටත් මෙතන try කරන්න මෙයාට submit කරන්න. මොකද Bing image creator එකට සමහරවිට ඔයා log වෙලා හිටියේ නැතොත් ඒත් ඔයාට දෙන්නේ නැහැ මේ photo එක create කරන්න. අපි දැන් මම මෙතන Bing image creator එකට already log වෙලා කියලා ඔයාලට පේනවනේ. ඉතින් ඒකින්ද තමයි මම ආයෙ මෙතෙන්ටම මේ Copilot එක නම දුන්නේ chat එකට දුන්නේ මේක create කරලා දීපන් කියලා. හරි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට ඒ අදාළ prompt එක ලබා දෙන්න. බලමු කෝකටත් චුට්ටක් ඉවසන්න. හරි කියන්නේ මම මෙතෙන්ටත් ගිහිල්ලා control V ගහලා ඔන්න දැන් මෙතන දෙනවා create කියන button එක ඔබනවා. හරි. එතකොට පස්සේ ඔන්න එතන නම් වැඩ කරනවා මං හිතන්නේ මොකක් හරි linking part එකක් අවුලක් තියෙනවා. එක්ක ඔයගොල්ලන්ගේ maintenance එකක් ඉඳ ඇති. එහෙම තමයි. දැන් මේ වීඩියෝ එකක් cut කරන්න නැතුව බං උඹලට දෙන්න හේතු ගොඩක් තියෙනවනේ. මට මේ ඔක්කොම cut කරලා ලස්සනට හැමදේම කියවලා. හරිද? ඒ long form contents මං cut කරන්න යන්නේ නැත්තේ මොකද? ඉගෙන ගන්න එක හරියට මට මේ එන වැරද්ද උඹලට ඒ විදිහ නැද්ද කියලා මන් දන්නේ නැහැ. ආවොත් මොකද කරන්නේ? හරි. මං කට් කරලා පස්සේ ඔක්කොම ටික කියලා වෙනවා. ඒකෙන් හින්දා චුට්ටක් හරියට ඉවසීමෙන් බලලා ඉගෙන ගන්න ප්ලීස්. wow සුපිරිනේ. හරි. ඔන්න human කෙනෙක් ෆෝන් එකෙන් එළියට පනිනවා වගේ සීන් නැත්නම් මෙතන තියෙන්නේ. ඉතින් මේ වගේ images පට්ට. එතකොට ඔයාට මේ prompt එක දැන් මේ විදිහට වෙන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් ලියන්න. එහෙම නැත්නම් කෙලින්ම බං. හරිද? ඔයාට පුළුවන් KDJS English කියලා හරිද Google එකේ ගහන්න. ගැහුවට පස්සේ පළවෙනි link එකේ එවි එක click කරන්න. හරි. link එක click කරලා පස්සේ ඔයාලට load වෙන්නේ KDJS English මම හදපු software එක සිංහල typing software එක මේක පාවිච්චි කරලා ඔයාට අවශ්‍ය ඕනම දෙයක් සිංහලෙන් type කරන්න. හරි. හිතන්නකෝ මම අද මම නෙමෙයි අපි කියමු ළමයෙක් ඉස්කෝලේට යන දර්ශනයක් ඉස්කෝලේට යන ළමයෙක් අම්මයි තාත්තයි එක්ක ඉස්කෝලේට යන විදිහ ගමක වෙන්න ඕනේ ගමේ ගඟක් තියෙන්න ඕනේ. හරි මම මේක අදහසක් දෙන්නේ නැහැ. හරි මම අවශ්‍ය විතරක් අවශ්‍ය කට විතරක් බලන්න. ඊට පස්සේ මොකද කියන්නේ අපි තව කියමු තව මොන තියෙන තව පාලමක් තියෙන්න ඕනේ. ඉස්කෝලේ පේන දුරින් තියෙන්න ඕනේ. හරි ඔන්න ඔය විදිහට ඔයා ටයිප් කරනවා. හරි. ඒව තමයි ඔයාට අවශ්‍ය දේවල්. මෙන්න මෙතනින් කොපි කරගත්තා. හරි. ඊට පස්සේ යන්න English to සිංහල නෙමෙයි සිංහල to English. සිංහල to English කියලා Google එකේ search කරන්න. හරි. search කරලා පස්සේ මේ වගේ එකක් එවි. මෙන්න මෙතන සිංහල section එකට මේ අදාළ අපි අර කොපි කරගත්ත එක දාන්න. අනෙතෙන්ද ඔයාලට English එකේ එවි how a child goes to school with his mother and grandmother
ග්‍රෑන්ඩ් මදර් නෙමෙයි බං ෆාදර් තාත්තත් මෙහෙමනේ වෙදලා තියෙන්නේ. හරිද? එහෙම තමයි. මෙන්න එතකොට ඔයාලට එහෙම ප්‍රශ්නයක් වුණොත් එහෙම මෙන්න මෙතනින් ගිහලා මේක අයින් කරලා ආයෙ කොපි කරලා ඔයාලට පුළුවන් මෙතෙන්ට දාන්න. දැක්කනේ? ඒක තමයි මෙතන තියෙන පහසු. ආයෙ ටයිප් කර කර ඉන්න ඕනේ නැහැ. හරි. ඉතින් ඔන්න ඔතනදී හදන්න ඕනේ තාත්තා කියන කෙනාව මේ අම්මයි ක්‍රමා තාත්තයි කියලා දාගන්න. හරි මේ දැක්කද? එතකොට හරි. එතකොට මේ අපි මේ සමහර දාන දේවල් පවා හරියටම දාන්න ඕනේ. How a child goes to school with mom and dad must be in a village. There has to be a village. There has to be a bridge. The school should be far away. ඉස්කෝලේ යන්නේ ගමක වෙන්න ඕනේ. ගමේ ගඟක් තියෙන්න ඕනේ. ගමේ ගඟක් තියෙන්න ඕනේ. එතකොට ගමේ කියන එකට කමා එකක් දැම්මොත් in the village. ඔව් එතකොට හරි must be a village. In the village there has to be a village නෙමෙයි ගඟක් තියෙනවා. ගඟක් කිව්වහම මේ river කියන එකනේ නේ මෙතනදී වෙන්න ඕනේ. හරි කමන්නේ. මෙතන ගඟ කියන එක මට මේක වෙන්නේ නැත්තේ කෝ ගඟ මට පුළුවන් මෙන්න මේකම කොපි කරලා මෙතෙන්ට දාලා. හරිද? මේකේ තියෙන මේ වචන විතරක් ඕන වෙනස් කරන්නත් මේකේ හැකියාවක් තියෙනවා. හරි. ගඟක් කියලා ටයිප් කරන්න මෙන්න මෙහෙම එන්න අකුරු දෙකක් ගහන්න ඕනේ. හරි. එතකොට ගඟ දැන් බලමු දාලා එදැක්කද මේ must be a river. එතකොට අර සිංහල වල තියෙන සංඥක කතන්දර ටික නැති වුනහමත් පොඩි ආතල්ලයක් දෙනවා. හරි. කොහොම හරි මෙන්න මේක කොපි කරගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් prompt එකක් හදාගන්න. ඉතින් ඔයාලා තියෙන දැන් මෙන්න මෙතෙන්ට ඒක දාන්න කලින් මුලින්ම notepad එකක් ගන්න. හරි. අරගෙන paste කරගන්න. හරි. ඊට පස්සේ මුලට type කරන්න I need you to නෑ I need you to ඕනේ නෑ. Can you create an image how a child goes to school with mom and dad must be in a village blah blah blah. හරි මේක ගත්තා. හරි. දැනට මම මේ ටික මොකද කරන්නේ? ඔය ටික කොහොමද තියෙන්නේ? හරි මේක සම්පූර්ණයෙන්ම අයින් කරලා paste කරා create click කරා. හරි. දැන් create click කළා ඉතින් බලන් ඉන්නේ තමයි තියෙන්නේ. හරිද? චුට්ටක් බලන් හිටියාට පස්සේ අපිට මෙතන load වේවි. හරි. ඉතින් මම පොඩි ටෙක්නික් එකක් කියා දුන්නේ. හරි. මම හිතනවා idea එකක් ඇති වෙන්න ඇති කියලා. ඇති කියලා. ඉවසන් ඉන්න ඉතින් ඔහොම. මෙන්න මෙහෙමයි කතාව තියෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් තමයි අපිට එළියට ආවේ. හරිද? මේ අවුට්පුට් එක මං හිතන්නේ මං කිව්ව දෙයට පොඩ්ඩක් හරි සමානයිද කියලා බලමු. මේ තියෙන්නේ අම්මයි තාත්තයි ඊට පස්සේ පුතයි. හරි. කෝ ගඟ තියෙනවා. මං තාම මොකක් හරි කිව්වනේ තියෙන්න ඕනේ කියලා. පාලමක් තියෙන්න ඕනේ. තියෙනවනේ. යාමේ තියෙන පාලමක් තියෙන්න ඕනේ. හරි. ඉතින් ওই විදිහට දැන් හිතනවා කාටුන් පොතක් ලියනවා නම් ඉස්සර තමයි අපි ඉලස්ට්‍රේටර්ස්ලා වෙනම ගන්න ඕනේ. හැබැයි දැන් ඒ හැම දෙයක්ම ඔයාට ඔටෝ ජෙනරේට් කරගන්න. ඔයා YouTube channel එකක් හදනවා නම් ඔයාට මේක ජෙනරේට් කරගන්න පුළුවන් මේ විදිහට. හරි. YouTube වීඩියෝ එකක් හදනවා කියලා. ඔයාට වීඩියෝ හදන්න පුළුවන්. හැබැයි ඔයාට illustrations කරන්න තේරෙන්නේ නැහැ. but ඒ illustrations ටික අරගෙන ඔයාට පුළුවන් දැන් මේක හිතන්නකෝ තාම පොඩ්ඩක් expand කරගන්න ඕන කියලා. තව tools වගේ තියෙනවා. උදාහරණයක් විදියට power P නෙමෙයි මේ මොකද්ද? අඩෝ මතක නැහැ ඒක. හරි photo P කියලා tool එකක් තියෙනවා. හරි මට මතක විදියට මේ photo P tool එකට දාලා ඔයාට photos expand කරගන්න පුළුවන්. expand කරනවා කියන්නේ මේ photo එක තව පොඩ්ඩක් ඒ කියන්නේ horizontal level එකට හදාගන්න. ඒ වගේ options කීපයක් ඒකේ තිබ්බා. ආයේ තව එක මේවා කරන්න මොනවද අපි කියන්නේ අර මෙතනදී දැම්මට පස්සේ මේ ෆොටෝ එක දැම්මට පස්සේ අනික හරියට ෆොටෝෂොප් වගේ. හරි. ෆොටෝෂොප් තරම් අමාරු නෑ. මේකේ ගොඩක් ලේසි ක්‍රම තියෙනවා. හරි. බට් ෆොටෝෂොප් ෆයිල් එකේ නම් හැමදේම මෙතෙන්ට වැලිඩ්. හරි. ඉතින් ඒකින්ද ඔය ෆොටෝ P වගේ tools පාවිච්චි කරන් තව AI tools ගේන්නම් මේක expand කරගන්න. මේක කොහොමද expand කරගන්නේ? එතනින් එහාට කියන වගේ දෙයක්. හරි. එතකොට ඔයාලා download කරගන්නවා. මෙතෙන් download කරගන්න පුළුවන්. customize කරනවා නම් මේකෙන් customize කරන්න පුළුවන්. හරි. එතකොට අපිව Bing image මම දැන් design එකට යනවා. හරි. එතකොට මේක ෆ්‍රී කරගන්න පුළුවන් හොඳම සීන් එක ඒක. හරි. ඒකෙන් හින්දා try කරලා බලන්න. try කරලා බලලා මටත් කියන්න මොකද තත්ත්වයකින්ද මන්ද කියලා. හරි මේ වගේ තව වීඩියෝස් ඕන like කරලා comment කරලා ෂාබාදි සපෝට් දෙන්න. bye.